ආයිබෝන් කියලා පිළිගන්නවා YT Helper SL එමන් නැත්නම් YouTube Helper SL YouTube channel එකට. අද ඔයාලට කියලා දෙන්න හදන්නේ දරාස් එකකින් online බඩු ගෙනන්න account එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඒ ගැන වීඩියෝ ඉස්සරහට ගිහලා කතා කරමු. මං HK 19. හරි දැන් මම මුලින්ම කරන්න ඕනේ ඔයාගේ ෆෝන් එකේ තියෙන Play Store එහෙම නැත්නම් App Store එකට ගිහිල්ලා දරාස් online shopping ශ්‍රී ලංකා කියන මෙන්න මේ app එක install කරගන්න. ඉතින් මම මේ app එක install කරගන්නේ නැහැ. මොකද මම අද ඔයාලට කියලා දෙන්නේ Google Chrome එකෙන් කොහොමද මෙන්න මේ account එක හදාගන්න කියලා. ඉතින් මේ ක්‍රම දෙකකින් කෝක භාවිතා කරත් වෙනසක් වෙන්නේ නැහැ interface එකේ. ඉතින් Google Chrome එක භාවිතා කළා තමයි අද account එක හදාගන්න විදිය කියලා දෙන්න හදන්නේ. හරිනම් Google Chrome එක භාවිතා කරලා account එක හදාගන්න අයට ඔයාලට පුළුවන් browser එකට ගිහිල්ලා daraz.lk කියලා search කරගෙන මුලින්ම search result එකේ එන daraz.lk කියන website එකට ගිහිල්ලා එයාලගේ home page එකට log වෙන්න. හරි ඔයාලා දැන් Daraz home page එකට log වෙලා ඉන්නේ. ඔයාලට පේනවා දැන් යටින් icons ගොඩක් display වෙලා තියෙනවා. එන්නේ එතන account කියලා icon එකක් තියෙනවා. එන්නේ icon එක උඩ ඔයාලා දැන් click කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා ඔයාලගේ account එක හදන page එකට යොමු වෙනවා. my account කියලා මෙන්න මේ tab එකේ family part කොටුවකින් තියෙන login or sign up කියලා button එක ඔයාලා එන්න එක touch කරගන්න. ඊට පස්සේ ඔයාලව අලුත්ම tab එකකට යොමු වෙනවා. ඔයාලා මේ login or sign up කියන තැන sign up කියන තැනට ගිහිල්ලා ඔයාගේ mobile number එක enter කරලා ඊට පස්සේ ඒකට එන verification code එක මෙතෙන්ට ගෙනල්ලා type කරලා continue කියන මේ family part icon එක touch කරන්න ඕන. touch කරලා ඉස්සරහට යන්න ඕන. හරි ඔයාලා ඊට පස්සේ complete your profile කියලා අලුත්ම tab එකකට යොමු වෙනවා. එතන ඔයාලා මුලින්ම කරන්න ඕනේ full name කියලා තැනට ඔයාගේ සම්පූර්ණ නම දීලා ඊට පස්සේ email address කියන තැනට ගිහිල්ලා ඔයාගේ valid email address එකක් add කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා මේ app එකට එහෙම නැත්නම් website එකට පාවිච්චි කරගන්න smart password එකක් හදලා password එක දාලා sign up කියන මේ family part icon එකට touch කරන්න ඕනේ. හරි ඔයාලා දැන් මෙතන account information කියලා තැනක් තියෙනවා. එතෙන්ට ගිහිල්ලා ඔයාගේ උපන්දිනයේ ස්ත්‍රී පුරුෂ භාගයේ පොඩි දේවල් ටිකක් තියෙනවා. ඒක add කරගෙන ඔයාලා ආයෙ එතන back වෙන්න. හරි දැන් ඔයාලා මෙන්න මෙතන පේනවා ඇති address book කියලා තැනක් තියෙනවා. එතෙන්ට ගිහිල්ලා ඔයාලගේ address එක add කරගන්න ඕන. ඊට පස්සේ පොඩි දේවල් ටිකක් තියෙනවා. ඉතින් ඒ ටික මම මේ කරන විදිහට බලාගෙන කරමු. ඒක කරාට පස්සේ ඔයාලට පුළුවන් එතනින් back වෙන්න.
හරි දැන් එහෙනම් ඔය සාර්ථකව account එකක් හදාගෙන ඉවරයි. දැන් කොහොමද අපි මේක පොඩ්ඩක් ගෙන්නන්නේ කියන එක අපි ඊළඟට වීඩියෝ එකෙන් කතා කරමු. ඉතින් වීඩියෝ එක බලනකොට ස්තුතියි. සුබ දවසක්.